අද අපේ වැඩසටහනට එකතු වී සිටිනවා පානදුර මූලික රෝහලේ ශල්ම රෝග විශේෂඥ වෛද්‍ය අමිතා නෙළුම් දෙරේ වෛද්‍යතුමිය. අයිබෝවන් වෛද්‍යතුමිනි. ඉතාමත් ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා අපේ වැඩසටහන වෙත. වෛද්‍යතුමිනි, මගේ හිස කෙස් කලඹ සහ චර්ම සෞඛ්‍ය කියන මාතෘකාව යටතේ මම ප්‍රශ්න කිහිපයක් ඉදිරිපත් කරනවා. වෛද්‍යතුමිනි, මේ හිස කෙස් තුනීවීම හෝ හිස කෙස් වැටීම සඳහා බලපාන ප්‍රධානතම හේතුව කුමක්ද? ඒ සඳහා ඇත්තටම ප්‍රතිකාර කළ යුත්තේ කෙසේද? හිසකෙස් තුනිවීම සහ හිසකෙස් වැටීමට හේතු ගොඩක් තියෙනවා. මේක අපි අඳුරගන්න ඕන ප්‍රධාන දේ තමයි අපිට කියනවා අපේ ඇලෝපේෂියා කියලා තමයි අපි හිසකෙස් වැටීමට කියන්නේ. ඒ ඇලෝපේෂියා වර්ග දෙකක් තියෙනවා. ස්කාරින් and non scarring. ඒ කියන්නේ ස්කාරින් කියන්නේ අපේ හිස් කබලේ ඇතිවන යම්කිසි රෝගී තත්ත්වයක් නිසා හිසකෙස් ගැලවී යාම. මේ තත්ත්වයේදී අපිට නැවත හිසකෙස් වවා ගැනීම පොඩ්ඩක් අමාරුයි. නමුත් non scarring alopecia කියන තත්ත්වයට අපිට එනවා කීපයක්. ඒ තත්ත්වයේදී අපිට හිසකෙස් නැවත වවා ගන්න සාර්ථකව වවා ගන්න පුළුවන්. ඒක එකක් තමයි අපි කියන pattern hair loss. ඒ කියන්නේ female pattern and male pattern hair loss කියලා එකක් තියෙනවා. ඒක ඉන්නේ ජානවලි. ඒක ඔබ දන්නවා අර පිරිමින්ගේ තට්ටේ පෑදෙනවා කියන්නේ ඒකේදී අර මේ අපේ නළල දෙපැත්තෙන් පිටිපස්සට ගිහිල්ලා ඊට පස්සේ ඉස්මුදුන මැදින් කෙස් තුනේ වීමක් වෙලා ඒ දෙක යාවෙලා තමයි ඒ හිසකෙස් යාම සිද්ධ වෙන්නේ. එතකොට ඊළඟ හිසකෙස් ඒ තමයි කාන්තාවන්ගෙත් ඒ විදිහටම වෙනවා. ඊළඟ හේතු තමයි පෝෂණය. සමහර පෝෂණ කොටස් අඩුවීම නිසා හිසකෙස් ගැලවී යාම පුළුවන්. අයන් අඩුවීම, එහෙමත් නැත්නම් බයොටින් නැතිවීම, එහෙමත් නැත්නම් සින්ක් නැතිවීම, මෙන්න මේ වගේ පෝෂණ කොටස් අඩුවීම නිසා හිසකෙස් ගැලවී යාම සහ හිසකෙස් දුර්වල වීම වෙන්න පුළුවන්. ඊළඟ කාරණේ තමයි නොයෙකුත් රෝගී තත්ත්වයන් නිසා හිසකෙස් ගැලවී යාම වෙන්න පුළුවන්. උදාහරණයක් හැටියට කියනවා නම් ලූපස් කියන රෝගී තත්ත්වය නිසා හිසකෙස් ගැලවී යාම වෙන්න පුළුවන්. ඊළඟට අපි ගන්නවා ඖෂධ නිසා හිසකෙස් ගැලවී යාම ඇති වෙන්න පුළුවන්. ඔබ දන්නවා පිළිකාවලට ලබා දෙන ඖෂධ වලින් හිසකෙස් යාමක් සිද්ධ වෙනවා. ඉතින් මේවා තමයි හිසකෙස් සහ අනිත් එක වැදගත්ම දේ තමයි අපි නිතර භාවිතා කරන hair treatments. ඒ කියන්නේ hair අපි කොණ්ඩේට භාවිතා කරන ෂැම්පූ, ආලේපන විතරක් නෙමෙයි. කොණ්ඩේට භාවිතා කරන නොයෙකුත් ක්‍රම තියෙනවා. අපි කියන ස්ට්‍රේට්නින්, රිලැක්සින් ඒ වගේ දේවල් නිසා හිසකෙස් කෙස් ගහේ කල දුර්වල වීම නිසා කෙස් තුනීවීම වෙන්න පුළුවන්. සහ හිස් කලබේ තියෙන පෝෂණ ගුණය ඇත්තටම නැති වෙනවා. මේ තත්ත්ව සඳහා ප්‍රතිකාර කිරීමේදී මේ ඇත්තටම ඔබගේ හිසකෙස් තුනීවීමට හෝ හිසකෙස් ගැලවී යාමට හේතුව අපි පළමු හොයාගන්නවා. ඊට පස්සේ හේතුවට අනුව තමයි අපි ප්‍රතිකාර සිද්ධ කළ යුත්තේ. නමුත් සාමාන්‍ය වශයෙන් සාමාන්‍ය කෙනෙකුට කියන්න තියෙන උපදේශ තමයි මේ අපි භාවිතා කරන රසායනික ද්‍රව්‍ය සහ අපි හිසකෙස් වලට සමහරක් අවස්ථාවල භාවිතා කරන ඉතා උෂ්ණත්වයෙන් අධික උපකරණ අයනින් වගේ ඒවා. ඉතින් ඒ වගේ දේවල් භාවිතා කරන එක හැකියතාක් අඩු කර ගැනීමෙන් මේ හිසකෙස් යාම නවත්වා ගන්න පුළුවන්. ඒක තමයි සාමාන්‍ය කෙනෙකුට කරන්න පුළුවන්. මේකට ප්‍රතිකාර ලබා ගැනීමට චර්ම රෝග වෛද්‍යවරයෙක් මුණ ගැහෙන්න ඕනේ. ඔව්. එතනින් පැහැදිලි කරන්න ඕනේ ඉතාමත් හැම දෙයක්ම සීමාවක් සහිත කළ යුතු වෙනවා. වෛද්‍යතුමිනි. ඒ වගේම වෛද්‍යතුමිනි මේ හිස්ොරි තත්ත්වයට හේතුව අයහපත් සෞඛ්‍ය පුරුදුද නැත්නම් එහෙමත් නැත්නම් මේකට හේතුව කොහොමද වෛද්‍යතුමිනි පැහැදිලි කරන්න? හිස්ොරි වලට හේතුව අයහපත් සෞඛ්‍ය පුරුදු නෙමෙයි. කොහොමනවත් නෙමෙයි. අම්බිරිසුදු වීකමවත් වෙන අයහපත් සෞඛ්‍ය පුරුද්දක්වත් නෙමෙයි. සමහරක් වෙලාවට අනවශ්‍ය විදිහට හිස සේදීම මගින් හිස්ොරි එන්න පුළුවන්. ඒ අනේ අර ඒක ඩ්‍රයි පස්සේ එතන හිස් කබල ඩ්‍රයි වෙනකොට එතනදී හිස්ොරි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් තත්ත්ව කීපයක් තියෙනවා හිස්ොරි ඇති කරන. අපේ සම මතු පිට ඉන්නවා අපේ හිස් කබලේ. අපි ඕනෑම කෙනෙක්ගේ ඉන්නවා මැලසේසියා කියලා දිලීරය. ඒ දිලීරය ඕනෑමට වඩා වර්ධනය වෙනවා අපේ හැමේ තෙල් ගතිය වැඩි වෙනකොට. එතකොට තෙල් සහිත හිස් කබලක් තියෙන කෙනෙකුට මේ දිලීරය වර්ධනය වීම නිසා ඒකට සමී ඇති වෙන ආසාදනය හේතුවෙන් හිස් කබලේ පොතු ගැලවී යාම සිද්ධ වෙන්න පුළුවන්. ඒකට අපි කියනවා සෙබරික් ඩර්මටයිටිස් කියලා. මේ තත්ත්වයෙන් හිස්ොරි ඇති වෙනවා. ඒ වගේම සමහරක් රෝගී තත්ත්ව නිසා සොරයිසිස් වගේ හිස් කබලේ හිස්ොරි ඇති වෙන්න පුළුවන්. කලින් මම සඳහන් කළා වගේ ඕන අපි අනවශ්‍ය ප්‍රමාණයට වඩා ෂැම්පූ එහෙම භාවිතා කිරීමෙන් අපේ හිස් කබල වියලි තත්ත්වයට පත්වීමෙන් හිස්ොරි ඇති වෙන්න පුළුවන්.
වෛද්‍යතුමියනි මේ හිසතෙල් භාවිතය පිළිබඳ ඔබේ අදහස කුමක්ද? ඇත්තටම වර්තමානයේ පවතින ජීවන රටාව අනුව තෙල් භාවිතා කිරීම ඇත්තටම හානිදායකද නැද්ද? අද කාලේ ගොඩක් අය තෙල් දාන්නේ නැහැ. අන්තරම වෛද්‍යතුමියනි ඒ ගැන පොඩ්ඩක් සඳහන් කරන්න. හිසතෙල් අපේ ශරීරයේ අපේ හැමත මොයිස්චරයිසින් ක්‍රීම් ගන්නවා වගේ අපේ හිසට දෙන්න පුළුවන් හොඳම මොයිස්චරයිසින් ආලේපනය තමයි හිසතෙල්. මෙතනදී අපි සුදුසු තෙල් වර්ගයක් භාවිතා කරන්න ඕනේ. දැන් පොල් තෙල්, එහෙම නැත්නම් ජොජෝබා තෙල්, ඒ වගේ ලයිට් වේට් කියන අපි බරෙන් අඩු හොඳ තෙල් වර්ගයක් භාවිතා කරන්න ඕනේ. එතකොට ඒ පොල් තෙල් ගැන සඳහන් කරනකොට පොල් තෙල් වල තියෙනවා මේ අපේ ආසාත්මිකතාවයන් අඩු කරන ගුණය වගේම ෆැටි ඇසිඩ්ස් තියෙනවා. ඒකෙන් සම හොඳින් මොයිස්චරයිසින් කරන ගුණය තියෙනවා. ඒ වගේම තමයි පරිසරයේ සිද්ධ වෙන නොයෙකුත් පරිසර දූෂක ද්‍රව්‍ය, ඒ වගේම පාරජම්බුල කිරණ වලින් හිස් කබල ආරක්ෂා කර ගැනීමේ ගුණයක් මේ තෙල් වලට තියෙනවා. අස්මායි මේ හිස තෙල් අපි කොණ්ඩට ගෑන්නේ කොණ්ඩේ අර අපි කියන්නේ ගැට ගැසීම කියන එක ෆ්‍රිස් ටැන්ගල්ස් හදනට ඒ ගැට ගැසීමේ තත් විශේෂයෙන් කර්ලි කොණ්ඩයක් තියෙන කෙනෙකුට මේ තෙල් ගෑමෙන් ඇත්තටම ඒ තත්ත්වයන් වළක්වා ගන්න පුළුවන්. මේ හිස තෙල් ගෑම ඇත්තටම අපිට වාසි ගොඩාක් දෙන දෙයක්. ඉතින් කෙනෙක් හිස් තෙල් ගෑමට කැමති නැත්නම් අපිට කරන්න පුළුවන් දේ තමයි අපිට යෝජනා කරන්න පුළුවන් දේ තමයි මේ ප්‍රී බාත් ට්‍රීට්මන්ට් එකක් හැටියට, ඒ කියන්නේ නාන්න කලින් කරන දෙයක් හැටියට හිස තෙල් ඔළුවේ ආලේප කරලා පැයක් විතර ඉඳලා නාන්න පුළුවන්. ඒකත් තව කරන්න පුළුවන් දෙයක්. පිළියමක්. ඒ වගේම වෛද්‍යතුමියනි මට ප්‍රශ්නයක් ආවා. දැන් මේ හිස තෙල් භාවිතයේදී දැන් සමහරක් අය කියනවා රැට ගාලා උදේට වොෂ් කරන්න කියලා. මම හිතනවා ඒ කියන්නේ අපිට දැනුවත් කිරීමක් කරොත් ඒ ඇත්තටම සුදුසුද? අපි හිසේ තෙල් ගල්වනකොට අපේ හිසේ සම තෙල් ගල්වන්න නුසුදුසු සමක්ද කියන එක දැනගන්න ඕන. ඒ කියන්නේ නුසුදුසු සමක් වෙන්න ඔබේ සම ගොඩාක් තෙල් අධික සමක් නම්, ඒ කියන්නේ හිස් කබලේ සම තෙල් අධික සමක් නම් සහ හිසේ කුරුණෑ වගේ බිබිලි ඇති වෙලා තියෙනවා. අන්න ඒ වගේ සමකට තෙල් ගැල්වීම සුදුසු වෙන්නේ නැහැ. එහෙම නැත්නම් වියලි සමක් සහිත හිසකට තෙල් ගැල්වීම සහ ඔබ ඒ සඳහන් කළ විදිහට රාත්‍රී ගල්වලා රාත්‍රී කාලේ තියලා පහුවදාට සෝදාහරින එක කරන්න පුළුවන් දෙයක්. අනිවාර්යයෙන්ම. වෛද්‍යතුමිනි මේ බරපතල චර්ම රෝග සහ ඒ සඳහා පිළියම් කියන මාතෘකාව යටතේ මට ප්‍රශ්නයක් තියෙනවා. මේ සමී පිළිකා හෝ භයානක සමී රෝග පිළිබඳ නොසලකා හැරිය යුතු මූලික ලක්ෂණ මොනවද වෛද්‍යතුමියනි? ඔව්, ඒක ගොඩක් හොඳ ප්‍රශ්නයක්. සමී ඇති වෙන පිළිකා ගැන කතා කරනකොට අපි කියන්න ඕන අපේ ශ්‍රී ලංකාවේ අපේ සම අපි හරි වාසනාවන්ත වෙලා තියෙනවා පිළිකා ඇති නොවෙන්න. අනිවාර්යයෙන්. මෙලනෝම කියන පිළිකා තත්ත්වය තමයි ඉතාමත් භයානක මරණය පවා ඇති කරන්න පුළුවන් සමයේ ඇති වෙන පිළිකාව. මේ පිළිකා තත්ත්වය ඉතාමත් ශ්‍රී ලංකාවේදී වාර්තා වෙන එක ඉතාමත් අඩුයි. ඒ අපේ මෙලනින් මගින් එය හැදීම වළක්වනවා. නමුත් ඔබට යම්කිසි උපන් ලපයක්, අපි කියන්නේ කළු පාට ලපයක් තිබිලා එය ඉතාමත් මෑතකදී ශීඝ්‍රයෙන් වර්ධනය වෙන්න පටන් අරගෙන තියෙනවා නම්, ඒ වගේ මේ ලපෙන් ලේ ගැලීමක්, කැසීමක්, ඉදිමීමක් තියෙනවා නම් මෙය පිළිකා ලක්ෂණයක් වෙන්න පුළුවන්. එතකොට අනිවාර්යයෙන්ම ඔබ ඔබේ චර්ම රෝග වෛද්‍යවරයා ලවා මේ පරීක්ෂා කරවා ගත යුතුයි. ඊළඟට තියෙන ඔබේ සමේ අපි ඕනම කෙනෙක් කැලලි තියෙනවා සමේ. අපි ඕනම කෙනෙක්ගේ සමේ කැලලි තියෙනවා. මේ කැලලි මත යම් වර්ධනයක් සිද්ධ වෙනවා නම් කලින් නොතිබුණු එය ස්ක්වේමස් සෙල් කාසිනෝම කියන තත්ත්වය වෙන්න පුළුවන්. ඒ කියන්නේ දෙවෙනියට සමෙහි ඇති වෙන භයානක පිළිකා වර්ගය තමයි ඒක. ඒ තත්ත්වය නම් මෙලනෝම තරම් දුර්ලභ නැහැ ශ්‍රී ලංකාවේ පුද්ගලයන්ගේ සමේ. නමුත් නිතරම දක්නට පුළුවන් දෙයක් නෙමෙයි. මේ පිළිකා තත්ත්ව දෙක තමයි ඉතාමත් භයානක සහ බහුලව දක්නට පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ මං කියපු රෝග ලක්ෂණ තියෙනවා නම් වෛද්‍යවරයෙක් ලවා පරීක්ෂා කරව ගන්න ඕන. දැන් ඔබ භයානක රෝගී තත්ත්වයන් ගැන අහුවනේ. එතකොට අපේ යම්කිසි පුද්ගලයෙකුට ශරීරයේ කැසීමක් තියෙනවා. ඒ කියන්නේ රෑෂ් එකක්, දදයක් නැහැ. නමුත් ශරීරය කසනවා. මෙය ඔබේ වකුගඩු අකර්මණ්‍ය වීම, අක්මාව අකර්මණ්‍ය වීම සහ ඇඟේ අභ්‍යන්තරයේ ඇතිවන පිළිකා
තත්ත්වයක් නිසා හේතු වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවකදී වෛද්‍යවරයෙක් ලබා පරීක්ෂා කර ගැනීම හරිම වැදගත්. ඒ වගේම තමයි ඔබට නොතිබුණු විදිහේ හිරු එළියට ඔබ නිරාවරණය වෙනකොට ඔබට කලින් නොතිබුණු විදිහේ සමහි ඉදිමීමක්, රතුවීමක්, කැසීමක් සහ හිරු එළියට නිරාවරණය වීමේ අපහසුතාවයක් දැනෙනවා නම් මේ ලූපස් කියන රෝගයේ රෝග ලක්ෂණයක් වෙන්න පුළුවන්. ඇත්තටම අපි සම කියන එක සලකන්නේ අපේ ශරීර අභ්‍යන්තරයේ සිදුවෙන දේවල් වල කැණකතක් හැටියට. අනිවාර්යයෙන්. ඉතින් එහෙනම් සමෙහි ඇතිවෙන නොයෙකුත් රෝග ලක්ෂණ මේ අභ්‍යන්තරයේ සිදුවෙන වෙනස්කම් වල ප්‍රතිඵලයක් වෙන්න පුළුවන්. ඉතින් මට කියන්න අවශ්‍ය වෙන්නේ ඔබට කලින් නොතිබුණු යම්කිසි වෙනස් දීර්ඝකාලීනව සති දෙකකට වඩා පවතින රෝග ලක්ෂණ තියෙනවා නම් ඒ ඔබේ චර්ම රෝග වෛද්‍යවරයා ලවා පරීක්ෂා කර ගැනීම වැදගත් වෙන අනිවාර්යෙන් ඉතාමත් පැහැදිලි පිළිතුරක් ලැබෙන වෛද්‍යතුමනි. ඒ වගේම වෛද්‍යතුමනි අද කාලේට ගොඩාක්ම ඉතාමත් වැදගත් ප්‍රශ්නයක් තමයි දැන් මම මේ ඉදිරිපත් කරන්න සූදානම් වෙලා තියෙන්නේ. මේ සම සුදු කරන ආලේපන. එහෙමත් නැත්නම් එන්නත් වර්ග පිළිබඳව ඔබේ අදහස කුමක්ද වෛද්‍යතුමියනි? සම සුදු කරන එන්නත් සහ ආලේපන ශ්‍රී ලංකාව තුළ භාවිතා කිරීම අනුමත නැහැ. ඒක තමයි කියන්න ඕන පළවෙනි කාරණය. යම් කිසි කෙනෙක් එම එන්නත් ලබා ගන්නවා නම් හෝ එන්නත් ලබා දෙනවා නම් ඒ ලංකාව තුළ පවතින නීති සහ රෙගියුලේෂන්ස් වලට විරුද්ධව සිද්ධ කරන දෙයක්. ඒ නිසා ඒක ලංකාව විතරක් නෙමෙයි ලෝකෙ කොහෙවත් අපි උදාහරණයකට හැටියට කියනවා නම් ග්ලූටතයෝන් සහ විටමින් C නේ අපිට එන්නත් හැටියට ලබා දෙන්නේ. මේ ග්ලූටතයෝන් සහ විටමින් C සම් සුදු කරන පරමාර්ථයෙන් ලබා දීම ලෝකෙ කිසිම රටක අනුමත නැහැ. එතකොට ඒ ග්ලූටතයෝන් කියන්නේ විසක් නෙමේ. ඒක ඇන්ටිඔක්සිඩන්ට් එකක්. නමුත් ඒක මේ පර්පස් එකෙන් කියන්නේ මේ අදහස ඇතුව කියන්නේ සම් සුදු කිරීමේ අදහස ඇතුව ලබා දීම අනුමත කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. වෛද්‍යතුමියනි මේ හොඳ මාතෘකාවක් ආවා මේ ග්ලූටතියෝල් කියන මේ ඇන්ටිඔක්සිඩන්ට් එකක් නේද වෛද්‍යතුමියනි? ඔව්. මේක තමයි පවර්ෆුල්ම ඇන්ටිඔක්සිඩන්ට් එක. එතකොට මේ ඇන්ටිඔක්සිඩන්ට් එක මතයක් තියෙනවා ඇත්තටම මේක කැන්සර් පේෂන්ට්ස්ලට පිළිකා රෝගයෙන් පෙනෙන ලෙඩ රෝගයන්ට දෙන එන්නතක් කියලා. ඉතින් වෛද්‍යතුමනි මේකෙන් පොඩ්ඩක් සඳහන් කරොත් ඇත්තටම මේක ඇත්තටම ග්ලූටතයෝන් කියන්නේ king of the antioxidants. ඒ කියන්නේ antioxidants වල most powerful antioxidant එක. මේක පිළිකා රෝගීන්ට එන්නතක් හැටියට ලබා දෙන එකක් නෙමේ. මේ පිළිකා වලට දෙන බෙහෙත් නිසා අපේ අක්මාව ඉතාමත් රෝගී තත්වයකට පත් වෙනවා. ඒ කියන්නේ අක්මාව ඉදිමීමකට ලක් වෙනවා. මොකද මේ පිළිකා සඳහා ලබා දෙන ඖෂධ ඉතාමත් විස සහිතයි. ඉතාමත් ශරීරයට හරි අමාරුයි දරා ගන්න. මේ ඖෂධ නිසා ශරීරය අක්මාව ඉදිමීමකට එමත් නැත්නම් අක්මාව తాවකාලිකව අකර්මණ්‍ය වීමකට පත් වෙන්න පුළුවන්. මේක නැති කරන්න තමයි අපි අපේ ආහාර මාර්ගයෙන් මේ ග්ලූටතයෝන් දෙන්නේ. මේක ඇත්තටම මේ ග්ලූටතයෝන් වල සුදු වීම හොයා ගැනීමක් සිද්ධ වෙන්නේ ඒකෙන්. මේ පිළිකා රෝගියෙකුට දීලා පැහැය වෙනස් වීම නිසා. ඉතින් මේ පැහැය වෙනස් කරන්න නම් මේ ග්ලූටතයෝන් නාරගත ග්ලූටතයෝන්, ඒ කියන්නේ ඉන්ට්‍රාවීනස් ග්ලූටතයෝන් විශාල ප්‍රමාණයකින් අපි ලබා දෙන්න ඕන. ඉතින් මේ නිරෝගී පුද්ගලයෙකුට මේ ග්ලූටතයෝන් ලබා දීම තුළින් අපි උපකල්පනය කරනවා. තාම අපිට ඒ වගේ අහිතකර ප්‍රතිඵල දක්ින්න ලැබිලා නැහැ. නමුත් මේක දිගින් දිගට භාවිතා කිරීමෙන් අපේ ශරීරයේ අභ්‍යන්තරයේ හදන ග්ලූටතයෝන් අඩු වෙනවා කියන්නේ. ඒක මේ liver එකේ මේ අපේ ශරීරය ඇතුලේ හැම මොහොතකම ග්ලූටතයෝන් හැදෙනවා. ඒ හැදෙන ග්ලූටතයෝන් ටික මේ පිටින් දෙන ග්ලූටතයෝන් නිසා හැදීම නැවැත්වීමක් සිද්ධ වෙනවා කියන එක විශ්වාස කරනවා. ඒ වගේම තමයි මේ අපි සුදු වීමට මේ ග්ලූටතයෝන් භාවිතා කිරීම තුළින් මේක විශාල ප්‍රමාණයකින් අපි භාවිතා කරන එක සාන්ද්‍රණය ඉතාමත් අධිකයි. ඉතින් මේක අපේ වකුගඩු සහ අක්මාවට අහිතකර ලෙස බලපාන්න පුළුවන්. විටමින් C සහ ග්ලූටතයෝන් තමයි අපි ලබා දෙන්නේ. එතකොට මේ දෙක අහිතකර විදිහට බලපාන්න පුළුවන්. අනිත් එක තමයි මේක සුදුවීම ගැන කතා කරනකොට මේ සුදුවීමත් අපේ රටට යෝග්‍ය වෙන්නේ නැහැ. අපිට අවුරුදු 365 දවසෙම පැය 12කට 18කට වගේ කාලයකට හිරු එළිය තියෙන රටක්. ඉතින් අපි නිරන්තරයෙන් හිරු එළියට නිරාවරණය වෙනවා. එතකොට අපිට ඒ වර්ණ සුදුසු වෙන්නේ නැහැ. එතකොට අපි විශ්වාස කරනවා ඉදිරියේදී සමහි ඇති වෙන පිළිකා වගේ තත්ත්වයන් මේ සුදුවීමට තියෙන ප්‍රවණතාව නිසා දකින්න පුළුවන් වෙයි කියලා. මේකේ සෞඛ්‍යමය ගැටලු රාශියක් තියෙනවා. ඒ නිසා තමයි මේක අනුමත කරන්නේ නැත්තේ
මේ සුදුවීමේ කාර්ය සඳහා ලබා දෙන්න. ඔව් එතනදී වෛද්‍යතුමනි පැහැදිලි කරන්න ඕනේ දැන් මේකේ මාත්‍රාවක් තියෙනවනේ. දැන් වෛද්‍යතුමේ කිව්වා දිගින් දිගටම ගත්තොත් මේකේ අතුරු ආබාධයක් එන්න පුළුවන්. ඒතකොට මේක මාත්‍රාවක් විදිහට ගන්න පුළුවන්ද ඇත්තටම අපිට? මේකට මෙහෙමයි. අපේ හැම සුදු වෙනවා කියන්නේ අපේ සාමාන්‍ය අපේ මේ දුඹුරු පාට මෙලනින් කියන්නේ ඉව් මෙලනින්. ඒ ඉව් මෙලනින් ෆියෝ මෙලනින් වලට හරවන්න දෙන්න ඕන ප්‍රමාණයක් තියෙනවා ග්ලූටතයෝන් වලට. එතකොට ඒ ප්‍රමාණය ඉතාමත් අධික මාත්‍රාවක්. ඒ මාත්‍රාවට අඩුවෙන් ලබා දුන්නාම ඔබ බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය නොලැබෙනවා. ඒ නිසා ඒ අධික මාත්‍රාවලින් තමයි ලබා දෙන්න ඕනේ. ඒ ලබා දීමේදී මෙන්න මේ අහිතකර ප්‍රතිඵල ඇති වෙයි යයි කියලා වෛද්‍ය විද්‍යාවේ අනුමාන කරලා තියෙනවා. නමුත් ඒත් එකම එහෙම අතුරු ආබාධයක් කිසිම තැනක වාර්තා වෙත් නැහැ නේද වෛද්‍යතුමනි? තාම අපිට වාර්තා වෙලා නැහැ. ඒ කියන්නේ අපි බලාපොරොත්තු වෙනවා මේ මෑතකදී පටන් අපිට තව අවුරුදු 10ක් නැහැනේ. මේ සුදුවීමට ග්ලූටතයෝන් භාවිතා කරන්න පටන් අරගෙන ලෝකේ පුරාම. ඉතින් ඇත්තටම දැන් ගොඩාක් රටවල් වල මේක වළක්ව ගන්න විශේෂයෙන් ඇමරිකාව වගේ රටවල් වල මේක පුළුවන් තරමක් වළක්වන තත්ත්වයට පත් වෙලා තියෙනවා. තාම අපිට එහෙම අහිතකර බලපෑම් වාර්තා වෙලා නැහැ. අනිවාර්යයෙන්. ඒ වගේම වෛද්‍යතුමනි මෙම ග්ලූටතියෝන් කියන මාත්‍රාවේ කිසිම අතුරු ආබාධයක් සඳහන් වෙනත් නැතුවත් ඖෂධ නියාමන දෙපාර්තමේන්තුවේ ඇයි මේක ඇත්තටම ස්ථිර කරලා නැත්තේ? ඇත්තටම රෙජිස්ටර් කරලා නැත්තේ? ඔව්. ඒකට මම හිතන්නේ අපි අර කලින් සඳහන් කළ මේ ගැන ගොඩාක් අපි කියන්නේ වෛද්‍ය විද්‍යාවේදී මුළු ලෝකෙ පුරාම නොයෙකුත් පරීක්ෂණ කරලා තියෙනවා, ඩිස්කෂන් කරලා තියෙනවා, සාකච්ඡා කරලා තියෙනවා මේ ග්ලූටතයෝන් භාවිතය නිසා මොන වගේ දේවල් විය හැකිද කියලා කියන්නේ. ඒවයි සමහරක් වෙලාවට සමහරක් රටවල් වල අපි කියන්නේ ස්ටඩීස් වල තියෙන වාර්තා බලපුවම මේ වගේ සමහරක් වෙලාවලට ඒක එක්කෙනා සඳහන් කරලා තියෙනවා මෙන්න මේ පිළිකා තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. ලෙව අකර්මණ්‍ය වීමක් අක්මාව අකර්මණ්‍ය වීමක් වෙන්න පුළුවන්. සහ ඒ වගේ නොයෙකුත් සෞඛ්‍යමය ගැටලු මේක දීර්ඝකාලීනව භාවිතා කිරීම නිසා වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්. අනිත් එක මේ ග්ලූටතයෝන් සුදු වෙන ඒ කියන්නේ සම පැහැපත් කිරීමේ අරමුණෙන් දෙනකොට අපි දිගින් දිගට දෙන්න ඕනේ. මොකද මේකේ ක්‍රියාකාරීත්වය අඩු වෙනකොට අපේ ජාලවලින් අපිට උරුම පාටට අපි නැවත හැරෙනවා. ඒ නිසා මේක දිගින් දිගට ලබා දෙන්න ඕනේ. ඉතින් මේ දිගින් දිගට ලබා දීම නිසා නොයෙකුත් සෞඛ්‍යමය ගැටලු ඇති වෙයි කියලා හිතන නිසා අනුමාන කරන තුළින් තමයි මම හිතන්නේ ඖෂධ නියාමන අධිකාරිය ඒ නිසා වෙන්න ඕනේ මේකට අවසර ලබා නොදෙන්නේ. ඒ වගේම වෛද්‍යතුමනි මගේ අවසාන ප්‍රශ්නය මම ඉදිරිපත් කරන්න සූදානම් වෙලා ඉන්නවා වෛද්‍යතුමනි. මේ ලප කැලල් එහෙම නැත්නම් ඒකාරී නොවන සමේ පැහැර මේ දීර්ඝ කාලීනව පවතින චර්ම රෝග සම්බන්ධ ගැටලු වලින් මානසික පීඩාවට ලක්වේ ඇති රෝගීන්ට අපිට ලබා දෙන්න පුළුවන් උපදේශනය කුමක්ද වෛද්‍යතුමනි? ඔව්. මේ වගේ තත්ත්වයන් තියෙන පුද්ගලයෙක් චර්ම රෝග වෛද්‍යවරයෙක් වෙත ආවහම අපි ඒ ලෙඩේ සුව කිරීම විතරක් කරන්නේ නැහැ. ගොඩාක් අයට චර්ම රෝග නිසා චර්ම රෝග වලට අපි කියනවා සමාජයේ මොකක්ද කියන්නේ යම්කිසි අපි චර්ම රෝගයක් තියෙනවා කියලා කියන්න ලැජ්ජාවට පත් වෙනවා. බයට පත් වෙනවා. ඒ කියන්නේ කෙනෙක් දීර්ඝකාලීනව චර්ම රෝගයක් තියෙන කෙනෙක්ව තමන්ගේ සහකාරයක් විදිහට තෝරගන්න කැමති වෙන්නේ නැහැ. ප්‍රතික්ෂේපයෙන් අපි දැකලා තියෙනවා අපේ රෝගීන්ගේ සම්බන්ධතා බිඳ වැටෙනවා මේ චර්ම රෝග නිසා. ඉතින් නොයෙකුත් සමාජීය සහ මානසික ගැටලු ඒ ඇති වෙන ඒවා අපි දැකලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවන්හිදී ඒ රෝගියන් රෝගයට ප්‍රතිකාර ලබා දෙනවා වගේම ඒ වගේම කියන්න ඕන දෙයක් තියෙනවා. දැන් නොයෙකුත් ඉතා විශාල ප්‍රමාණයක් චර්ම රෝග තියෙනවා සහ කොස්මටික් ප්‍රොබ්ලම්ස් ඒ කියන්නේ මේ රූපලාවන්‍ය වෛද්‍ය විද්‍යාව සම්බන්ධවත් නොයෙකුත් ප්‍රශ්න එනවා. මේ හැම එකකටම දැන් අපිට කියන්න අවශ්‍ය පරිවිඩයකුත් තියෙනවා. මේ හැම දෙයකටම ප්‍රතිකාර ඉතා සාර්ථක ප්‍රතිකාර දැන් තියෙනවා. ඒ නිසා මේවා ගැන වඩා කනස්සල්ලට පත් වෙලා මේ සමාජයෙන් කොන් වෙලා ඉන්න අවශ්‍ය නැහැ. ගොඩාක් බොහොමයක් චර්ම රෝග නික්තාවට සුව කරන්න පුළුවන් චර්ම රෝග දැන්. ඒ වගේ මේ අපි කලින් කතා කරපු දේ අපි මේ වගේ කෙනෙක් ආපුහම ඒගොල්ලන්ගේ මානසික මට්ටම අපි වටහා ගන්න ඕනේ. ගොඩක් අය ડિප්‍රෙෂන් කියන තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ ඒගොල්ලන්ට ඒ අවස්ථාවල ඒගොල්ලන්ට අවශ්‍ය ඒ මානසික ආධාරය සමහරක් වෙලාවට මානසික වෛද්‍යවරයෙක් වෙත යොමු කිරීමෙන් එහෙමත් නැත්නම් කවුන්සලින්
වලට යොමු කිරීමේ ලබා දෙනවා. ඒ වගේම සමහරක් අයට තමන්ගේ රැකියාවන් අහිමි වෙලා තියෙනවා. දැන් ඒ වගේ අයට සමාජ සේවා ආයතන මගින් උදව් කරන්න ඒ වගේම යම් කිසි සහනයක් ලබා ගන්න රෝගීන්ව යොමු කරනවා. ඊටත් වඩා වඩාත්ම වැදගත් දේ තමයි අපි ඒ වගේ රෝගියෙක් යම් කිසි පුද්ගලයෙක් අපි ගාවට ආපුවම අපි ඒගොල්ලන්ට ඒත්තු ගන්නන්න ඕන. ඒගොල්ලෝ තනියම මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න ඕන. ඒකට අපිත් ඒගොල්ලන්ත් එක්ක ඉන්නවා. ඒ වගේම තවත් යම් පිරිසවල් මේ ඒගොල්ලන්ගේ උදව්වට ඉන්නවා කියන එකෙන් මගින් තමයි ඒගොල්ලන්ගේ අර මානසික මට්ටම නම් වලන්න පුළුවන් වෙන්නේ. අද දින අපේ වැඩසටහන සමග සම්බන්ධ වූ පානදුර මූලික රෝහලේ චර්ම රෝග විශේෂඥ වෛද්‍ය අමිතා නෙළුම්දෙනිය වෛද්‍යතුමියට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අපේ වැඩසටහනත් සමග සහභාගී වෙනවා. ස්තුතියි වෛද්‍යතුමියනි.